Hey Google, fan one, speed one. Sure, turning off the fan one, speed one. Hey Google, fan one, speed two. Sure, turning the fan one, speed two off. Hey Google, fan one, off. Got it. Turning fan one off. Hey Google, fan one, speed three. Got it. Turning fan one, speed three off. අපේ මෝටර් එක ගැන ගත්තොත් එහෙම මෝටර් එකේ නම් වයර් හතරක් වෙනවා එක වයර් එකක් න්‍යූට්‍රල් කියලා මාක් කරලා තියෙනවා ඒක කෙලින්ම මේන් සප්ලයි එකෙන් මේන් පවර් එකකින් යන න්‍යූට්‍රල් එකට ජොයින් කරලා තියෙනවා මේන් පවර් එකෙන් යන ලයිව් වයර් එක කෙලින්ම දාලා තියෙන්නේ මේ ඔෆ් බටන් එකට මේක තමයි ඔෆ් බටන් එක මට පේනවා මේක ඔෆ් එක ඊළඟට තියෙන්නේ 1 එක ස්පීඩ් 1 මේක ස්පීඩ් 2 मेक स्पीड थ्री मेकिंग ऑफ इट बस अने मोटर की अने वायर तो तम स्पीड वायर तो ना स्पीड वायर्स तो ना स्पीड कंट्रोल वायर तो ना मे स्पीड बटन तो ना गेला तीन इट बस मेक वेडगर अभी वेडगर नहीं गत दी मैं लाइव न्यूट्रल न्यूट्रल के तेना मोटर के तेना लाइव के लिए मिगल बटन मैं बटन स्विच तूना मेन स्विच ऑफ करंट पुलवा ऑन करंट ऑफ करंट पुलवा मेन इवेला मेदन मेक इवेल फैन ऑन मेके पुलवा ऑफ करंट इट बस मे स्पीड वन टू थ्री बटन तो एक ऑन कर अनेत ऑफ ऑफ अभी दें मेक इक वाला दिखे अभी दिखा इक ऑफ तुन पाम मेक ऑफ आम तेम मेक ऑफ मेन उपाम उख ऑफ एक लॉजिक ऑन एक बटन का कितरा लॉजिक मैं यागने दी एक प्रेस कर देखा तो ऑफ मैं मेकानिकल स्विच मेकानिकल स्प्रिंग
सिस्टम में तीन एक हजला तीन ये विधि मैं हजला तीन स्विच इतनी मतलब पाचिकरण अभी इलेक्ट्रॉनिक लजिक इतनी अभी मैं रिले कदाली पेना रिले के तीना मेतन कंट्रोल चैनल स्टिक तीना आर्डिनो वाकिंगना कंट्रोल चैनल स्टिक मेपेना इट पे मेपे तीना एसी साइड मे सॉलिड स्टेट रिले मॉड्यूल फोर चैनल इतनी मेपे तीना एसी साइड चैनल हतरक तीना मेपे बेलू तीन पीना नॉर्मली ओपन मेक इतना अभी दें अभी रिले के वन टू थ्री फोर इलाने मेपे दें अभी स्पीड वन दिना अभी पुलवा स्पीड वन दिना इक वन वार अभी पुलवा ए वन दिना ए टू एक स्पीड टू के वार ए थ्री एक स्पीड थ्री के वार दिना पुलवा इट बस लाइव अब कॉमन करना मेत एक तो मैं रही दी अभी ये आकार अभी स्पीड कंट्रोल करेंगे इट बस अभी लॉजिक के लिए ना कोड की कोड अभी लॉजिक के लिए एक रिले का कॉन अनेक रिले का ऑफ अट इक रिले का कॉन अनेक रिले दिखा ऑफ अट अभी कोड मे लॉजिक करना अभी एक बार रिलीज देगा एक बार सर्किट देगा कौन करना बै IoT सर्वर के MQTT सर्वर के वैडकरण की घूमने के लिए मामा पोड़ा कौन अट पहले करना इति मामा मेगा ना वैडी दूर अट कॉलिंग वीडियो ल कर लेती है ना उंगलांग ये वा बलन के अंतिम बलन ना MQTT प्रोटोकॉल ल वैडकरण की घूमने के लिए इति मैं तीन ने उंगलांग मैं पहले पे ने मामा कॉलिंग कर पुस स्मार्ट स्मार्ट लैंप के क्या ने स्मार्ट बल्ब के फ्लो के तो मैं तीन ने उंगलांग मैं हरीम पे ने इति मैं तीन ने मामा कर पुस स्मार्ट फैन का डाल फ्लो का ඉතින් මේ තියෙන්නේ ගොඩක්ම UI එකේ. ඒ කියන්නේ උලන්ට ටැබ් එකෙන් හරි ෆෝන් එකකින් හරි Wi-Fi හරහා කනෙක්ට් කරනවා නම් මේ ෆෑන් එක කන්ට්‍රෝල් කරනවා නම් ඒක පාලනය කරන්න තියෙන UI එක. ඒ කියන්නේ මේක මෙන්න මේ ස්පීඩ් කන්ට්‍රෝල් එකේ ෆ්ලෝ එක තමයි උලන්ට මේ පෙන්නේ. ඉතින් මේ තියෙන්නේ අර ස්ලයිඩර් එක. අපි අදින මේ ස්ලයිඩර් එක තමයි මේ තියෙන්නේ මේක තමයි මේ තියෙන්නේ ඉතින් අපි UI elements ඒ කියන්නේ interface එකේ elements ටික අපිට මේ පැත්තෙන් අපිට ඇදලා දාන්න පුළුවන් මම ඔයාලට පෙන්නන්න මේ තියෙන්නේ මේ dashboard කියලා තියෙන්නේ මේක තමයි dashboard එකේ switch එක මේ තියෙන්නේ මේ switch එක on off කරන switch එක උදාහරණයකට ගත්තොත් එහෙම අපි smart lamp එකේ මේ on off switch එක තමයි මේ තියෙන්නේ මේ තියෙන්නේ slider එක ඉතින් ඒ ආකාරයට අපිට ඇදලා දාලා අපිට මෙයා වෙනස් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒක ඩබල් ක්ලික් කරාට පස්සේ අපිට පුළුවන් මේක group එකකට දෙන්න. ඒ group එක කියන්නේ group එක ඇතුලේ tab එකකුත් දෙන්න පුළුවන්. ඒ කියන්නේ අපිට පුළුවන් මේ ආකාරයට මේ living room, ඒ කියන්නේ සාලය, නිදන කාමර ඒ ආකාරයට අපිට පුළුවන් වෙනස් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒක මෙතනින් දෙන්න ඕනේ. ඊට පස්සේ අපිට fan එකට label එකක් දෙන්න පුළුවන්. ඒක තමයි මෙතන පෙන්වන්නේ. change fan speed. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන range එකක් දෙන්න. ඒ කියන්නේ මේ control එකට නම් ඒ කියන්නේ मैं स्लाइडर कंट्रोल करना
මේ ස්ලයිඩර් කන්ට්‍රෝල් එකට අපිට පුළුවන් උපරිම සහ අවමගයක් දෙන්න. ඉතින් මෙතන උපරිමගය මෙතන අවමගය. ඉතින් ඒක තමයි අපි මෙතන දීලා තින්නේ. මිනිමම් කියන්නේ අවමගය 0යි උපරිමගය 3යි. ඒ කියන්නේ අපේ ස්පීඩ් එක කියන්නේ 1 2 3 ආකාරයට. 0 කියන්නේ ෆෑන් එක ඔෆ් කියන එක තමයි 0ෙන් අදහස් කරන්නේ. ඊට පස්සේ අපිට දෙන්න පුළුවන් මෙතන ස්ටෙප් කියන්නේ මේ කොහොමද වැඩි වෙන්නේ කියලා. 0 ඉඳලා ඊළඟට 1. ඊට පස්සේ 2. ඒ කියන්නේ එකින් එකට තමයි වැඩි වෙන්නේ. අපිට ඕන නම් දශමෙන් දශමයට වැඩි වෙන මෙතන දශම 1 කියලා දෙන්න පුළුවන්. ඒ කියන්නේ බිඳුව 0.1 0.2 ඒ ආකාරයට වැඩි වෙන්න ඕන. ඉතින් අපිට එහෙම වැඩි වෙන්න ඕනේ නැහැ. ෆෑන් එකේ ස්පීඩ් එක වැඩි වෙන්නේ 1 2 3 ආකාරයට. ඒකින් අපි ස්ටෙප් කියන එක 1 දෙනවා. ඊට පස්සේ අපිට මෙතන සිලෙක්ට් කරන්න පුළුවන් අවුට්පුට් එක යන්නේ. ඒ කියන්නේ අපි මේක ඇදගෙන යනකොට වැඩි වෙනවද? ඒ කියන්නේ මේක ඇදගෙන යනකොට වැඩි වෙනවද? මේ ආකාරයට වැඩි වෙනවද? නැත්තම් ක්‍රමක්‍රමෙන් වැඩි වෙනවා. 1 2 3 ආකාරයට වැඩි වෙනවා. ඒ කියන්නේ අපි ඇදලා අතරියට පස්සේ වැඩි වෙනවද කියන එක තමයි මෙතනින් සිලෙක්ට් කරන්නේ. ඒ කියන්නේ ඔන් රිලීස්. ඒ කියන්නේ අපි මවුස් එක ඇදගෙන ගිහලා අතරියට පස්සේ තමයි වැඩි වෙන්නේ. එහෙම නැතුව මවුස් එක ඇදගෙන යන සරේටම වැඩි වෙන්නේ නැහැ. අනිත් එක තමයි කන්ටිනියුස්ලි වයිල් ස්ලයිඩින් කියන්නේ අපි මවුස් එක ඇදගෙන යනකොටම වැඩි වෙගෙන යනවා. ඉතින් අපිට එහෙම අවශ්‍ය නැහැ. ඉතින් ඒකෙන් තමයි මෙහෙම දීලා තියෙන්නේ. ඉතින් ඒ ටික තමයි මෙතනින් කියන්නේ. ඊට පස්සේ අපි එකෙන් දෙනවා MQTT out එකකට. ඉතින් MQTT out කියන්නේ මෙතනින් ගන්න තියෙන්නේ network එකකින්. MQTT in කියන්නේ අපිට MQTT අපි මේක subscribe කරලා තිනවා නම් අපිට එන input එක. ඒ කියන්නේ උදාහරණයක් ඇටියට light sensor එකකින් LDR එකකින් එන අගයක්. light value එකක් MQTT in එකක් වෙනවා. MQTT out එක කියන්නේ අපි server එකේ ඉඳලා කියනවා හරි light එක on කරන්න. නැත්නම් light එක off කරන්න. ෆෑන් එක ඔන් කරන්න. ඒ ආකාරයට MQTT message පණිවිඩයක් අපි එලියට යනවා නම් අපිට MQTT out එක හිටිට තමයි දෙන්න ඕනේ. ඉතින් මේ තමයි MQTT out එක. ඉතින් MQTT out එකේ අපි මුලින්ම set කරන්න ඕනේ server එක මොකද්ද කියලා. ඉතින් අපි ඒක කලින්ම set කරන්න හැටි මම කියලා දුන්නා. මේක තමයි අපේ Raspberry Pi එක MQTT broker එක. ඉතින් ඒකේ IP address ඔක්කොම save වෙලා තින්නේ මේකේ. ඊට පස්සේ අපි දෙන්න ඕනේ topic එක. ඉතින් topic එක ගැනත් මම කලින් videos වල මම පැහැදිලි කරා. ඉතින් smart home කියන මේක යටතේ ස්මාර්ට් ෆෑන් කියන එක තමයි ටොපික් එක හැටියට දෙන්නේ. ඊට පස්සේ මොනවද තව දෙයක් කියන්න ඕනේ. ඉතින් මේ අගය මේ ටොපික් එක ඇතුලේ යනවා. ඒ කියන්නේ ස්පීඩ් එක 1ද 2ද 3ද නැත්නම් බිඳුවද ඕෆ්ද කියන එක මේ ටොපික් එක ඇතුලෙන් අපිට යනවා. ඊට පස්සේ මේ තියෙන්නේ අපිට ඕන කරන කන්ට්‍රෝල්ස් ටික. ඒ කියන්නේ අපි දැන් වොයිස් කමාන්ඩ් වලට තමයි මේ තියෙන්නේ. ඉතින් නෝරා කියන මම ඔයාලට කලින් වීඩියෝ එකත් ඒකත් පැහැදිලි කරා. නෝරා කියන ක්ලවුඩ් සර්විස් එක තමයි මම යූස් කරන්නේ. Google Nest Mini එකත් එක තමයි වැඩ කරන්නේ. ඉතින් මෙතන අපිට predefined. ඒ කියන්නේ already configure කරලා තියෙන blocks ටිකක් තියෙනවා. ඉතින් එයින් එකක් ඇදලා ගන්න පුළුවන්. Switch එකක් ඕන නම් එහෙම ඇදලා ගන්න පුළුවන්. ඉතින් මම එහෙම එකක් ඇදලා අරගෙන ඒක edit කරනවා. මේ ආකාරයට මම මෙතන දෙන්න ඕනේ අපි නමක් දෙන්න ඕනේ. ඊට පස්සේ අපි දෙන්න ඕනේ fan 1 speed 1 කියන එක. ඒ කියන්නේ අපිට speed 3ක් තියෙනවනම් ඒ තුනට අපි තුනක් දෙන්න ඕනේ ෆෑන් 1 ස්පීඩ් 1. ඒ කියන්නේ ෆෑන් දෙකක් තියෙනවනේ අපිට ෆෑන් 2 කියලා දාන්න පුළුවන්. ඒක නිසා තමයි මම ෆෑන් 1 කියලා දැම්මේ. ෆෑන් 1 ස්පීඩ් 1 ෆෑන් 1 ස්පීඩ් 2 ඒ ආකාරයට ස්පීඩ්ස් තුන තියෙනවා. ඊට අමතරව ඔන් සහ ඕෆ් හැටියටත් මම දෙකක් දාගෙන තියෙනවා. එහෙම නැත්නම් අපිට ෆෑන් 1 ඕෆ් කරන්න අමාරුයි. ඒක නිසා ඒකට දීලා තියෙනවා. ඉතින් ෆෑන් 1 ස්පීඩ් 1 එක හැටියට අපි බලුවොත් එහෙම ටොපික් එක තියෙන්නේ අරගම තමයි. ස්මාර්ට් හෝම් ස්මාර්ට් ෆෑන් කියන ටොපික් එකමයි. ඉතින් මෙතන අපි වැලියු එක හැටියට යවන්නේ 1 කියන එක. ඉතින් දෙකේම අපි 1 තමයි යවන්නේ. ස්විච් එකක් වුණාට ඔන් ඔෆ් දෙකක් නෑ මේකේ. අපි ස්පීඩ් 1 නම් දෙකේම යවන්නේ 1 කියන එක තමයි යවන්නේ. ස්පීඩ් 2 එකේදී අගේ 2 කියන එක යවනවා. ඒ ආකාරයට ගිහිල්ලා ඔෆ් නම් අපි බිඳුව කියන එක යවනවා. ෆෑන් 1 ඔන් නම් අපි 1 කියන එක යවනවා. ඒ ආකාරයට තමයි අපි ෆෑන් වොයිස් කමාන්ඩ් වලින් ෆෑන් එක හදාගන්නේ. ඉතින් අපි මේක මෙහා එඩිට් කරලි වෙලා මෙතනින් ඩිප්ලොයි කියන බටන් එක ඔබන්න ඕනේ. ඊට පස්සේ තමයි ඒක ඔන්ලයින් යන්නේ. ඉතින් මෙතන ඔයාලට පේනවා මෙතන ෆෑන් එකේ ස්ටේටස් එක අපිට මෙතන පෙන්වනවා රියල් ටයිම්. අපි දැන් උදාහරණයක් ඇටට ෆෑන් 1 එක ඔන් කරගෙන බලමු මේක ඔන් වෙනවද කියලා. Hey Google. Fan 1 speed 1. මම දැක්කද මේක ඔන් කියලා වෙනස් වුණා. ඉතින් මේක ඒ වගේ ආකාරයට වෙනස් වෙනවා.
අපි දැන් අම නැවතත් මේක ෆෑන් 1 එක ඔෆ් කරගෙන බලමු. නැත්තම් ෆෑන් එක අපි ස්පීඩ් 2 එකට දාලා බලමු මේක වෙනස් වෙනවද කියලා. Hey Google. Fan 1 speed 2. Hey Google, fan 1 off. Hey Google, fan 1 off. Okay, turning fan 1 off. දෙවියන් දැක්ක ඒ ආකාරයට වෙනස් නැහැ ඇති. ඊට පස්සේ අපි මේක Arduino code එක බලුවොත් එහෙම මෙතන Arduino ESP32 කෝඩ් එක. ඉතින් මුලින්ම මම මේ speed 1, speed 2, speed 3 relays තුනේ pins ටික මම මෙතන define කරගෙන තියෙනවා. ඉතින් මම මේක කලිනුත් smart fan එකේදී උඹලන්ට පැහැදිලි කරා. මේ තමයි Wi-Fi සහ PubSub client. මේක තමයි MQTT client එක ESP32 වලට එන. ඊට පස්සේ මෙතන අපි Wi-Fi username එකයි password SSID එකයි password එකයි දෙනවා. ඊට පස්සේ අපි මෙතන දෙන්න ඕනේ MQTT server එකේ IP එක. මේක තමයි මගේ Raspberry Pi එකේ IP එක. ඒක වෙනස් වෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට මම දාලා තියෙන router එකෙන් වෙනස් වෙන්නේ නැති විදිහට. ඊට පස්සේ Wi-Fi connect වෙනවා. ඊට පස්සේ මේ call back function එක call වෙනවා හැමතිස්සෙම. මේ දිල් දෙන්නේ call back function එක හැමතිස්සෙම call වෙනවා අලුතෙන් event එකක් ආපු ගාම. ඊට පස්සේ අපි topic එක check කරනවා. මේ තමයි එක topic එකක්. ඉතින් ඒ ආකාරයට අපිට ටොපික්ස් යන්න පුළුවන්. මේ ටොපික් එක මෙදින් ටොපික් එක ඒ ටොපික් එකේ මෙසේජ් එක එක නම් මේ කෝඩ් එක එක්සිකියුට් කරනවා. මෙසේජ් එක දෙක නම් මේ කෝඩ් එක එක්සිකියුට් කරනවා. ඒ ආකාරයට අපි යනවා. ඕගලන්ට තව ටොපික් එකක් තියෙනවා නම් මේ ආකාරයටම අපිට ඊළඟ ටොපික් එකක් දෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ස්පීඩ් එක එක නම් අපි අනිත් රිලේස් දෙක ඔෆ් කරලා යදාල රිලේ එකේ විතරක් ඔන් කරනවා. ඉතින් ඒක තමයි කෝඩ් එක හරි සරලයි. ඒ ආකාරයට තමයි කෝඩ් එක එක්සිකියුට් වෙන්නේ.